ඌරෝ වෙලා බෙල්ල කැපිලා ගලා ගිය ලේ සතර මහා සාගරයේ ජලයට වැඩි. දැන් මූණ දීලා තියෙන්නේ සැපටද දුකටද? දුක. කුකුළෝ වෙලා බෙල්ල කැපිලා ගලා ගිය ලේ සතර මහා සාගරයේ ජලයට වැඩි. මූණ දීලා තියෙන දුකටද සැපටද? දුකට. එළුවෝ වෙලා, කුකුළෝ වෙලා, බැටළුවෝ වෙලා, හරක් වෙලා අපි බෙල්ල කැපිලා ගලා ගිය ලේ සතර මහා සාගරයේ ජලයට වැඩි. දුක්ඛං පච්චුන භූතම්, මේ සසරේ ලොකුම අත්දැකීම අපිට දුක. දුක. දැන් ඔබ හිනා වෙවී ඉන්නේ. ඔබ රවුම් ගහන්නේ. ඔය ඔබ ප්‍රිය සතුටු සාමීචියෙන් ඔබ සිටින්නේ තාවකාලිකවයි. ස්ථිර එකක් නෙවෙයි මේක. දුක්ඛං පච්චුන භූතං.